Kelvis, rest in peace bro. Fuck the rack. Yeah. Yeah. Hey, දකින්න අකමැති අවසානයක් මං දැක්කා. මුහුණු පොතේ එක දවසක් ජීවිතේ ඉගෙනීමෙන් යන්න පුළුවන් උපරිම දුරට ගියපු එකෙක් අද ජීවිතේම සමුගත්තා මං දැක්කා. එයා මගේ ඇස්වල කඳුළු තිරිසන් විශ්වවිද්‍යාලය රුදුරු. ඒ හින වෙලා අද ඉතුරු ඒ අම්මට දරුවෙක් නැති වෙලාම නැතිලු. වෙනද වගේම හීන පොඩි බැඳන් උදේ වරුවේ ගිය කොල්ලා ඉගෙනීම බලාන තිරිසන් ගති ගුණ තියන් ඇතුලේ රඟන අයියලා නැමැති සකිලියන්ව හලාන. කියන්න තියෙන දේ කෙලින්ම කියනවා උස්සන් පලයන් ගෙදරට ඇවිත් මම වඩන් තව මොකටද හංගන්නේ අම්මගේ කඳුළු තොපිටත් තෙරෙවි තොපේ එකෙක්ට එක වුණාම. දෙද්දි වද දැනුනේ නැද්ද තොපිලට මානසිකව වැටෙන්නේ ජීවිතයක් මේ කරන පව් ගෙවන සංසාර හතක් මදි තොපිලා වැදු දෙමාපියනුත් පව් බං. ඇයි හිතන්න බැරි උනේ තමන්ගේ එකෙක්ගේ උඹලගේ රැක් උඹලට ගැම්මක්ද මං වගේ එකෙක්ට කරන්න අවොතේ රසවත්ද උඹලට කටක් නෑ බත් කන්න. මේ දුකටයි ගැලපෙන්නේ මං වගේම කොල්ලෙක් වෙනුවෙන් අඬනවා අම්මේ කලං කඳුළු තොපිලට යන්න අපායවලුත් නෑ කලකන්නේ මේ සමාජේ ඇත්තටම පලයන් තුන්.